නේද මහත්තයා? හායි ගයිස්, මේ ඔයාලා දැන් අපි මේක නෙක් ටේප් එක අපි ගහන්නේ නෑ. අපි සම්පූර්ණ මෙතන මේ ෂෝල්ඩර් එකේ ඉඳන් මේ කොන්ට් වෙනකන් ගහන්න. ඉතින් ඒ ගහන්නේ මොන මැෂින් එකෙන්ද කියලා පෙන්වන්න යන්නේ. ඉතින් මෙහෙම ගහන් පස්සේ ක්වොලිටි මේ ඔයාලට පේනවා මේ පිටිපස්සේ මේ මෙතන ෂෝල්ඩර් එකේ ඉඳන් මේ කර වටේටම ඇවිල්ලා මේ ෂෝල්ඩර් එකෙන් තමයි ඉවර වෙන්නේ. හරිද? මේක මං අනිත් පැත්ත කන පිට පැත්තත් පෙන්වන්නම් කොහොමද කියලා. ඉතින් මේකේ බැක් එකේ තියෙන්නේ මේ විදිහට මේ කන පිට පැත්ත. ඒතකොට ඉතින් ඔයාලට මේ ඇන්දෙන් පස්සෙත් කිසිම අවුලක් නෑ. මේ ඔයාලට හොඳට ටී-ෂර්ට් එක තියෙනවා. ඉතින් මේකේ මේ කර ඇකිලිලා තිබ්බේ මේක අයන් කරලා නෑ. දැන් මහපු ගමන් තියෙන එකක්. මං දැන් පෙන්නන්නම් මොන මැෂින් එකෙන් කොහොමද ඒක ගහන්නේ කියලා. මේ මැෂින් එකෙන් තමයි ඒක මහන්නේ. නේද මහත්තයා? මේ චේන් ඩබල් නීඩල් මැෂින් එකක්. එතන ෆෝල්ඩර් එකක් සෙට් කරලා තියෙනවා. ෆෝල්ඩර් හදාගන්න පුළුවන්. මේ ෆෝල්ඩර් හදන තැන් තියෙනවා. මේ විදිහෙන් මහලා අවුට්පුට් එක එන්නේ මේ විදිහට. ඉතින් මේක එකක් නෑ අපි චෙක් කරනවා. චෙක් කරලා මෙතන මේක මහද්දි මේ තැන් වලින් පයින් එහෙම මුකුත් බෑ. මෙතන අහු වෙන්නේ නැතුව යන්න බෑ. ඉතින් අපි එකක් නෑ චෙක් කරලා තමයි දාන්නේ. ඉතින් ගයිස් ඔයාලටත් අන්න ඒ ක්වොලිටි එකෙන් ටී-ෂර්ට් එකක් මහලා දෙන්න පුළුවන් නම් ඉතින් ඔයාලට පුළුවන් අපිත් එක්ක එකතු වෙලා වැඩ කරන්න. හැමෝම අහනවා සබ් දෙනවද මහන්න දෙනවද කියලා. අපි මහන්න දෙන්නේ නැහැ. ඇත්ත කතාව. හැබැයි අපි ඒ ක්වොලිටියට මහන්න පුළුවන් කවුරු හරි මට සාම්පල් එවන්න අපේ ෆෝන් මොනද ඇඩ්‍රස් එක තමයි නොම්බර් 99 සිරිසෙනවත්ත ගොපල්ලෝ ගොකරැල්ල. ඔයාලා මහන ටී-ෂර්ට් එකක සාම්පල් එකක් එවන්න අපේ ටී-ෂර්ට් එක ක්වොලිටියෙන් තියෙන. ඉතින් මාසෙකට කෑලි 2000 3000ක් වුණත් දෙනවා මහන්න. හැබැයි එකම ක්වොලිටි එකට ඕනේ. අපි කියන එකක් නෑ අර චෙක් කරලා ගන්න එහෙම වුණොත්. ඉතින් ඔන්න විවෘත ආරාධනයක් කරලා තියෙන්නේ ගාමන්ට් වලට. අපිට වඩා හොඳට ඇත්තම කිව්වොත් එහෙම අපිටත් වඩා හොඳට මහනවා නම් වඩාත්ම හොඳයි. එහෙම කෙනෙක් ඉන්නවා නම් හරි, එහෙම ගාමන්ට් එකක් හරි ෆැක්ටරි එකක් හරි තියෙනවා නම් සාම්පල් එකක් එවන්න. මං කියපු ඇඩ්‍රස් එකට නැත්තම් 077 281 32 32 WhatsApp එකට මැසේජ් එකක් දාලා කියන්න. නැත්තම් එවන්න. සාම්පල් වලට අපි ගෙවන්නේ නෑ. මොකද උවමනාව තියෙන කෙනෙක් වෙන්නත් එපාය. ඔයාලා අපිට සාම්පල් එවන්න. එවලා ඒ විදිහට දෙන්න පුළුවන් නම් ඩීල් එක දාන් යන්න පුළුවන්. වැඩ නැති වෙන්නේ නෑ. අවුරුද්ද පුරා වැඩ තියෙනවා. අංක 1 ක්වොලිටි එක ඒ ක්වොලිටි එකෙන් හැමදාම එකම විදිහට ඕනේ. එච්චරයි වෙන්න ඕනේ. ඊට අමතරව අපි ඇසිඩ් වොෂ් ෆැබ්‍රික් මොනවද සප්ලයි කෙනෙක් බලනවා. ඔයාලත් ඇසිඩ් වොෂ් ෆැබ්‍රික් කලර්ස් කීපයකින් සප්ලයි දෙන්න පුළුවන් නම් එක දිගට. ඉතින් එයාටත් අවස්ථාව තියෙනවා. සාමාන්‍යයෙන් මාසෙට කිලෝ 2000ක් 2500ක් වගේ ගන්නවා එහෙම වුණොත්. එතකොට ඒකත් ඔයාලා බලලා මට කියන්න. එහෙනම් ගිහින් එන්න හැමෝටම ජය වේවා.